Hello everyone. ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති ladies ලගේ කියන්නේ කාන්තාවන්ගෙන් 50%කට යම් ප්‍රමාණයක කෙස් අඩුවක් තියෙනවා. ලංකාවේ ජනගහනයෙත් එහෙමයි. ලෝක පුරාමත් එහෙමයි. ඒකට හේතු මොනවද? පිරිමින්ගේ බහුතරයක් කෙස් යන්නේ androgenic male pattern hair loss කියන හේතුව මත. ඒතර පිරිමින්ගේ යන්නේ ඉස්සරහා මැද ගිහලා උඩ සම්පූර්ණයෙන් මුඩු වෙනවා. ladies ලගේ එහෙම නැහැ. ladies ලගේ වෙන්නේ උඩ ප්‍රදේශෙම කෙස් එන්න තුනී වෙන එක. කෙස්ල වර්ධනය අඩු වෙනවා. අර කෙස් පෙදෙන තැන gap එක එන්න ලොකු වෙනවා. ඒතකොට අර කෙස් පෙදෙන තැන ලොකු වෙනවා. hair line එක ඉස්සෙන්න පුළුවන්. ඒ කියන්නේ නල්ල පළල් වෙන්න පටන් ගන්න පුළුවන්. කෙස් පැඩියෙන් ගැලවෙනවා කියලා තේරෙනවා නානකොට. කෙස් තුනී කියලා තේරෙනවා. කෙස් අතර හිදැස් පේන්න පටන් ගන්නවා. ladies ලගේ උඩ කොටසෙම කෙස් තුනී වෙනවා කාලෙත් එක්ක. ඒතර ඒකට කියන්නේ ලුඩ්විග්ස් ස්කේල් එක කියලා. ඒ ලුඩ්විග් දර්ශකයේ ladies ලගේ කෙස් යන එක අර වෙන අයුර පෙන්නවා. ඉතින් ඒකට මොකද්ද කරන්න පුළුවන් මේ ප්‍රතිකාරය? ඇත්තටම ladies ලගේ මේක ටිකක් සංකීර්ණයි. මොකද හේතුව හොයන්න ඕන. ඒගොල්ලොන්ගේ තියෙනවා androgenic alopecia වෙන කොටසක්. ඒක ජානමය හේතු වලින් ඒගොල්ලොන්ගේ ඒ හෝමෝන වෙනස්කම් අනුව විශේෂයෙන් DHT හින්දා කෙස් යනවා. ladies ලගේ රෝග හින්දාත් යනවා. දැන් polycystic ovaries syndrome, SLE, systemic lupus erythematosus, ඊට පස්සේ ඉතින් thyroid hormone, hypothyroid ඒ හේතු මත කෙස් යන්න පටන් ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ menses හුඟක් heavy වුණොත් iron loss එකෙන් කෙස් යන්න පුළුවන්. ඒගොල්ලන්ගේ පෝෂණය මදි නම් ඒ කියන්නේ විශේෂයෙන් විටමින් A, D, C, selenium, zinc, biotin, B7 එක ඒවා සාමාන්‍යයෙන් ආහාරයෙන් හම්බ වෙන්නේ නැත්නම් හම්බ වෙනව මදි නම් කෙස් වර්ධනය තුනී වෙනවා. ඊට පස්සේ fungal infections හින්දා ඒ කියන්නේ හිසේ fungal infections ඇවිල්ලා ඒ වයින් කෙස් යනවා. psoriasis වගේ කෙස්වල ලෙඩ වලින් උත් කෙස් යනවා. ඉතින් දැන් ladies ලගේ ප්‍රශ්න සංකීර්ණින්ද ඇත්තටම අපි ඒක සෝදිසි කරලා බලන්න ඕනේ. ඒකට ඉන්වෙස්ටිගේෂන්ස් ටිකක් කරන්න ඕන. හේතු හොයාගත්තාම නම් ඒකට ප්‍රතිකාර කරන්න පුළුවන්. දැන් කෙස් හුඟක් යනවා නම් කෙස් අඩු වෙලා නම් අපිට පුළුවන් hair transplant එකකුත් ඒක කරන්න. ඒ විදිහට දැන් ladies දාන hair styles හින්දා ඒගොල්ලන් කෙස් ගැට ගහලා තදින් බඳිනවා නම් hair straightening කරනවා නම් ඒ hot irons වලින් hair එක damage වෙන්න පුළුවන්. ඊට පස්සේ stress එක හින්දා ඒගොල්ලන්ගේ මානසික stressful පීඩාවට ආපු කාලවලදී කෙස් යනවා children effluvium කියලා හේතුවක් මත. ඉතින් ladies ගේ කෙස් යන හුඟක් හේතු වෙනවා. අපි ඒව අතන පරීක්ෂා කරලා තමයි අපිට ඒක විසඳුමක් දෙන්න පුළුවන් වෙන්නේ. ඒ අනිවාර්ය විසඳුමක් තියෙනවා. පෝෂණයේ පැත්තෙන් අඩුවක් තියෙනවා නේ. ඒගොල්ලෝ බැලන්ස් කියලා අපේ අතිරේකයක් තියෙනවා. මේ සප්ලිමන්ට් එක ගත්තාම ඇත්තටම කෙස් වලට අවශ්‍ය පෝෂණය සේරම හම්බ වෙනවා. ඒකත් එක්කම ඇඟත් තරබාරුකම අඩු වෙනවා. ඉතින් ඒකත් හුඟක් අඩු මුදලට අපි දෙන්නේ. අපි කාටත් පුළුවන් තරම් සහාය වෙනවා. ඉතින් අපේ මුදල ඒ ආය කරන මුදල පිටරටින් එන්න ඒ සප්ලිමන්ට් එක අතිරේකේ අපි ඉතා අඩු මුදල දෙනවා. පිටරට හුඟක් වෙලා ඒක. ඉන්ටර්නෙට් එකේ YouTube එකේ හිම දාලා තිනවා ඒ බැලන්ස් කියන සප්ලිමන්ට් එක හොයා ගන්න පුළුවන් පිටරට තියෙනවා. ඒකත් එක්කම කෙස් තුනී වෙනවා නම් අපි මේ දවස්වල නොමිලේ ට්‍රීට්මන්ට් එකක් දෙනවා. අවශ්‍ය අයට ඒකෙත් අඩංගු බෙහෙත් වලින් කෙස් වර්ධනය වැඩි වෙන්න බලනවා. කෙස් ගහ ගන්නකම් වෙනවා. ඉතින් ඒකත් කරගන්න පුළුවන්. ඒකත් එක්කම ඇහි බැමි අඩුවක් තියෙනවා. අපි දැන් මේ පෙන්ලා තින්නේ ඇහි බැමි හිටවීමක්. අපි ඇහි බැමි හිටවනවා හුඟක් ලේඩ්ස්ගේ මේ ඒ ස්ටයිලින් කරන්න ගිහිල්ලා ඇහි බැමි වල මායිම් වෙනස් කරලා හුඟක් කෙස් ගහ ඇදලා ඒ ඇහි බැම විනාශ කරලා දානවා. ඒක ආයිත් අපි නිවැරදි කරලා දෙනවා. සමහර ලෙඩ්ස්ගේ ඇහි බැම අඩුයි. එන්න ඒගොල්ලන්ට අවශ්‍ය විදිහට ඒක වැවෙන්නේ අපි ඒකත් හදලා දෙනවා. ඒක ස්ථිරව වැවෙනවා. ඒතකොට ස්ථිරව ආයෙත් හිස් කෙස් කළ ගන්නත් පුළුවන්. ඒකත් එක්කම ඇහි බැම්මත් ගන්න පුළුවන්. ඉතින් උපදෙස් සඳහා කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් නවත්තන්න. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ඔබේ ජීවිතයට balance එක ගන්න කාලේ හරි නේද දැන්? ලංකාවේ අප කන සීනි සහ පිෂ්ඨ ප්‍රමාණය අධික නිසා අපේ ශරීරය ඉතා තරබාරු වීමෙන් මේදස්තර වැඩි වීමෙන් ලංකාවේ ජනගහනයෙන් 33කට අධික ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. ඒක එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. දියවැඩියාව ඉතා දරුණු ලෙඩක්. ඒකෙන් ඇස් නොපෙනී යාම, වක්ගඩු අක්‍රිය වීම, අක්මාව අක්‍රිය වීම, රුධිර වාහිනී රෝග, ආඝාතය, ස්නායු විනාශ වීම ඒ ආදී නොයෙකුත් ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. අවසානයේදී ජීවිතක්ෂයට පත්වෙන්න පුළුවන්. ඉතින් ඒ රෝගයෙන් වැළැක්වීම ඉතා වැදගත්. ඒ වෙනුවෙන් කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයේ CSR ප්‍රොජෙක්ට් එකක් අවුතෙන් පටන් ගෙන තියෙනවා. ඔබට ඇවිල්ලා අපේ සහායනේ අපේ වෛද්‍යවරුන්ගෙන් නොමිලේ මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා ගන්න පුළුවන්. අප දිනපතා ඉන්නවා උදේ 10යි 2 අතර නොමිලේ ඇවිල්ලා ඔබේ ජීවිතයට බැලන්ස් එකක් ගන්න.